වෙල්කම් බෑක් ගයිස්. ඉතින් අද අපි ආවා රුපියල් 500 ගාන දාලා රිකෝන් එකට ආවා. අපි කොත්තුවක් ගන්න මර දාන්නට ආවා. මාළවේ ඉඳලා මූ පිළියන්දලි දන් ආවේ. අපි ඉතින් අචින්තේ කාර් එක අතන පාක් කරලා අපි දැන් යනවා කොත්තුවක් ගන්න. तेरे मेडी करना इधर ये पोट्टक क्या आता करना डॉल्फिन चीज से गाय डॉल्फिन चिकन में गाय मैं फुल देगा नाइस चीज से डॉल्फिन चिकन चीज से गए डॉल्फिन चिकन नॉर्मल चीज से गए මේක තමයි චීස් චිකන් ඩොල්ෆින් කොත්තු චීස් ඩොල්ෆින් එක තමයි මුන්න මසාලේ මසාලා නෙමෙයි මේක නෝමල් ඒක මුන්න කාලේ කරේ මුන් කරානේම බොනස් ඉන්නේ නැද්ද අයි sorry मेरे बात तो या नहीं सिस्टम डाल लगे मटर अंगानी नॉर्मल लेकर ना चीज़ से सेट था मटर ऐसे मटर चीज़ से ना मेडी प्रति जा रहा थी नहीं चीज़ कोत्तु ये वाला ताव डॉल्फिन चीज़ चिकन कोत्तु खान फाइल रहेगा मुंडा क्या है मादी ये लगे मुंग तो राइस है दे मुड़ा बुरियानी नहीं फ्राइड राइस अभी ताव फ्राइड राइस अभी ताव चिकन फ्राइड राइस है नहीं अभी ताव चिकन फ्राइड राइस है ऐड करा अभी तो मेरे दाना गाना किए थे क्या अतीम मकान प्लस किए थे क्या रहा देने ना अतीम मकान ओ श्रीलंका नहीं थे नहीं हमें क्या अतीम कान नो नहीं कि पोक होती है हुआ पोक पी है अंतिम hari ini अंतिम गेम में अंतिम hari come on move friends ඔසන්ද දැන් අපිට ගියා මෙතන බදාම් නේ බදාම් තියෙනවා අරගයි මේකයි බීලා තියෙනවායි එන රසයි කියලා හරිද කිව්වා දැන් අපි එතනට ආවා ගුණු කැල්ටියක් කපලා කරවල කැල්ටියක් දාලා ප්ලේන්ට් එක දාලා දීලා දැක්කා බදාම් අපි දැක්කේ නැහැ දැක්කේ නැහැ හැබැයි කමක් නැහැ ඔසන්ද नाइस අපි යනවා බදාම් හන්ටින් යනවා මරදාන නයිට් ලයිෆ් එක මේක තමයි මේ තියෙන බොයිස් අපි කාපු තැන රිකෝන් in front of new hardware ඉතින් අපිට ගියා 3540ක් ගියා පස් දිනකට ගන්න අපි කෑවා කොත්තු දෙකයි චිකන් රයිස් එකයි අපි දැන් යන්නේ බදාම් හන්ටින් අපි දැන් කොත්තුවයි ඒ ටික කාලා මරදානි දැන් අපි ආවා දැන් අලුත්කඩයට
තවයක් ගන්නවා කිය. ඒ බදාම් එකක් ගත්තා අපි try කරලා බලමු. මේක බාට්ට. මේක නම් පිස්සුවා friends. අපි මේක ගත්තේ මොකද නම එතන අබ්දුල් රසාක් ජූස් බාර්. එතන යටින් තියෙන්නේ. පල්ලෙහා තියෙන්නේ. එතන පල්ලෙහා තියෙන වෙන මේක ඔතන විවත්තේ. ඔතන තායක් ගන්න දාන්න යන්නේ. රාතයට නෑ පොට්ටයි. ඕකේට උඩ කැල්ල දාගින් නැද්ද? Okay. A few moments later. New one friends. Third round. मारो ये मारो එදා බිව්වේ රට රහිත. එදා බිව්වේ හැබැයි සුදු පාටයි නේ. ඈ මේ කහ පාට. අපි friends මේ ලෙහෙම ආවා නෙළුම් කුල්නට. අපිට යන්න දෙන්න බෑ කිව්වනේ. අපිට යන්න දෙන්න බෑ කිව්වා. මේ දෙන්නේ මේකට නගින්න දෙන්න බෑ කියලා කිව්වා. ඉතින් අපි දැන් හරිම දුකෙන් දැන් අපි යන්න හදන්නේ. back to home වෙන්න හදන්නේ. අචින්ද බලාගෙන ඉන්න හදන්නලා. ඉතින් අපිට යන්න දෙන්න බෑ කිව්වා. අපි බලමු අපි ඊළඟට කොහෙද යන්නේ කියලා. friends ඉතින් අපේ නෙළුම් කුල්නට යන්න ගිය අවස්ථාවක් නැති වුණා. ඒ කියන්නේ අපි යන්න හැදුවා ගේට්ටු වහලා ඉතින් අපිට යන්න බැරි වුණා. ඉතින් අපි දැන් ගෙවල් වල යන ගමන් ඉන්නේ උවිදු ඉස්සරහින් යනවා. ඔසලයි මා යනවා. ඔසල පේන්නේ නැහැ. ඉතින් අපිට ලයිටුත් නැහැ දැන්. මුන්දෙන්ද මේ ඉන්නේ. ඉතින් අපි මෙතන vlog එක ඉවර කරන්න හැදුවේ. අපි එහෙම තමයි කොත්තුවක් කාලා බදාම්මයක් බොන්න තකහණියක් අලුත්කඩේ ගිය මරදානිදා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලලා සතුටු වෙන්න ඇති කියලා මං හිතනවා. අපි ඊළඟ vlog එකෙන් හම්බෙමු. මම නම් GoPro එක නිවනවා. bye.